කොරෝනා අභියෝගයක් සමග කෙවිට මේ දින කීපෙදී පුංචි කාරණාවක් වැදගත් කාරණාවක් ඔබත් එක්ක එකතු කරගන්න හිතුවා. ඉල්ලීමක් කරනවා මේ විනාඩිය පුළුවන් තරම් කල්පේ. ඔබ මේ මොහොත දක්වා පුද්ගලික විදියට පෞලිකකයක් විදියට පෞලක් විදියට ලැබුණු ආදායම ගෙදර ලැබුණු සමස්ත ආදායම ප්‍රධාන වශයෙන් ප්‍රධාන කොටස් තුනකට විභාග කරලා අත්‍යවශ්‍ය භාණ්ඩ වෙනුවෙන් අත්‍යවශ්‍ය නොවන භාණ්ඩ වෙනුවෙන් ඒ වගේම සුඛෝභෝගී භාණ්ඩ වශයෙන් මොයි පණිවිඩේ ඔබ මේ මොහොතේ ඔබ වීදම් කළ යුතු එකම ආහාර වර්ගය එකම කාණ්ඩය වෙනුවෙන් අත්‍යවශ්‍ය බාල කාණ්ඩය ඔබ මේ මොහොතේ බැහැර කරන්න අත්‍යවශ්‍ය නොවන භාණ්ඩ සහ සුඛෝභෝගී භාණ්ඩ සඳහා කරපු සම්පූර්ණ ඒ වගේ මගේ දෙවෙනිගේ ඔබ අත්‍යවශ්‍ය භාණ්ඩ වෙනුවෙන් වියදම් කරද්දී අත්‍යවශ්‍ය භාණ්ඩ වියදම කරද්දී ඔබේ ප්‍රධාන වශයෙන් ඔබට කාරණා දෙකක් මෙතන අවශ්‍යතාවය කරදී කොහොමනම් සපුර ගන්නවා අත්‍යවශ්‍ය භාණ්ඩ කියලා කතාමත් මේ අත්‍යවශ්‍ය භාණ්ඩත් මොනවාද උදාහරණයක් විදිහට ආහාර දවල් ආහාර වේල රාත්‍රී ආහාර වේල උදේ ආහාර වේල අත්‍යවශ්‍ය භාණ්ඩයක් අත්‍යවශ්‍ය කාරණාවක් නමුත් මේ අත්‍යවශ්‍ය කාරණාවෙදිත් ඔබ පරිසම් වෙන්න ඕන අත්‍යවශ්‍ය කාරණාව සපුර ගන්න ඕන විදිය මම බිරියානි එකක් කරනවා පීසයක් කරනවා ඔබ අවශ්‍යතාවයෙන් සපුර ගන්න වුවමනා විදිය ඔබට බාරයි අවශ්‍යතාවය මොකද්ද ඒ සපුර ගන්න ඕන මාධ්‍ය වුවමනා ඔබ එහෙම නැත්තම් එළුළු හතක් අටක් එක්ක මගේ අවශ්‍යතාවය සපුර ගන්නවද ඒ කෙළුළුක් එක්ක ඔබගේ අවශ්‍යතාවය සපුර ගන්නවද කොස් ටිකක් තම්බල කරනවද දෙල් ටිකක් තම්බල කරනවද ඔබට බාරයි ඔබ මේ වෙලාවේ ලැබෙන ආදායම අඩුවෙන් දා සමහරට ලැබෙන දින ආදායම නැති ඉඳලා ඔබගේ වියදම පාලනය කර ගන්නවා කලමනා කරන හේතු ඔබගේ ආදායම එක්ක වෙනවා නැත්නම් වියදම එලෙසම පවතින අපි ගන්නවා දින කිහිපයක් දවසක් කිහිපයක් මේක මෙන්න පවතින කියලා මගේ ඉල්ලීම අත්‍යවශ්‍ය නොවන සහ සුගෝභෝගී භාණ්ඩ සඳහා කරපු වියදම සම්පූර්ණයෙන් අයින් කරනවා අවශ්‍යතාවයක් බේසික ප්‍රාථමික මට්ටමේ මම සපුර ගන්න මේ කෙටි කාලයක පමණක් මේ වසංගත තත්ත්වයෙන් මිදෙන්නු පමණක් මගේ විශ්වාසය නම් මේ පුද්ගලයෝ මිනිස් සංහතයට පුද්ගල කණ්ඩායම් වලට ඔබට මට එක්තරම් විදිහට තුන අභ්‍යාසයක් ඔබට දරා ගන්න පුළුවන් මට්ටම කොහොමද බැරි ප්‍රමාණය කොහොමද ඔබ මේකෙන් දිරන විදිය කොහොමද පරිදි විදිය කොහොමද මෙතනදී කොරෝනා වසංගතය අවසන් වෙද්දී ඔබ රටේ නායකයෙක් නා. ඔබ ඊයේ කාපු ඉදේ මසත් කනවා. ඔබේ කල්පනා කරන එක්තරා විදිහකට අඩු මට්ටමක් මන්ද මට්ටමක් පවතිනවා. ඉල්ලීමක් කරනවා ඔබ මේ වෙලාවේ හරියම කල්පනාකරණයට ලක් වෙන්න. ඔබව කල්පනාකරණය කරගන්න මීටරයක් දුරින් ඉන්න සියලු සෞඛ්‍ය අංශ වල ඩොක්ටර් දෙන්න. මේ පණිවිඩයේ මේ කාරණා වැදගත් කියලා හිතන ඔබ ඔබගේ නුවණට එකතු කරගන්න. ක්‍රියාවට එකතු කරගන්න. තවත් කෙනෙක්ට මේ පණිවිඩයේ මේ කාරණා ශෙයා කරන්න බලන්න සලස්සන්න. ස්තුතියි.